හායි අක්කේ, මම ආවේ ලුමි එකේ රිසල්ට් කියන්න. ඇත්තටම කිව්වොත් මට හම්බුණු බෙස්ට්ම ප්‍රොඩක්ට් එකක්. ඇත්තටම මම පාවිච්චි කරන්න අර ඇඟට ඒ කියන්නේ ටැබ්ලට් එකක් විදිහට වගේ පාවිච්චි කරන්න බයෙන් හිටියේ. ඒ වුණත් අර ඔයාගේ විශ්වාසෙත් එක්ක වගේම ලුමි එකේ අර ඔයා දාලා තිබ්බ ෆීඩ්බැක් එක්ක මට ඔයා ගැන විශ්වාසයක් ඇති වුණා ඒකටම. ඒකයි මම අක්කගෙන් මුලින් ඔක්කොම ඇහුවේ මොකක්ද අක්කේ මේකෙන් වෙන්නේ, මේකෙන් සාමාන්‍යයෙන් පාටක් එනවද, කොහොමද අපි මේක මේන්ටේන් කරන්න ඕනි කියලා අක්කගෙන් මම අහද්දි අක්කා ඇත්තටම සුහදශීලීව මට ඒ ඔක්කොම කියලා දුන්නා. ඇත්තටම මම ගොඩක්ම කැමති වුණේ අන්න ඒකට. අර යාළුවෙක් වගේ මේ ඉඳලා කොහොමද මේක පාවිච්චි කරන්න ඕනේ ඒ සේරම නිකන් ෆ්‍රෙන්ඩ්ලි විදිහට ඔක්කොම මට කියලා දුන්නා. ඒකට ඔයාට ගොඩක් thank you. දැන් මං අරන් මේ දෙවෙනි බොටල් එක ගත්තේ මේකත් දැන් සතියක් විතර, දැන් මාසයයි සතියක් මම එක දිගට ලුමි පාවිච්චි කරලා තියෙනවා. ඇත්තටම මට මගේ ඇඟේ අමුතු වෙනසක් මට තේරෙනවා. ඒ කියන්නේ මුළු ඇඟම නිකන් සුදු නෙමේ පැහැපත් ගතියක් කහ පාටකට හුරු වගේ මුළු ඇඟම මට තේරුණා වෙනසක්. ඊට පස්සේ මේ මට එකට මුලින් තේරුණේ එහෙමයි. ඊට පස්සේ අර ක්ලාස් එකේ ළමයි අවට කට්ටිය අම්මා කිව්වා වෙනසක් තේරෙනවා කියලා, පාටක් වැටිලා තියෙනවා. ඊට පස්සේ ක්ලාස් එකේ ළමයිනුත් ඇහුවා මොකද්ද දැන් මේ ඒවා පාවිච්චි කරන්නේ, කොහොමද මේ සුදු වෙලා තියෙන්නේ, මේ ඔයා ලස්සනයි අමුතු පැහැපත් ගතියක් ඇවිත් තියෙනවා කියද්දි මම කිව්වේ ලුමි මං පාවිච්චි කරන්නේ. ඒකත් එයාලට මම කිව්වා ගත්තේ මං කොහෙන්ද කියලා. ඊට පස්සේ අපේ ගෙවල් ළඟ අක්කා කෙනෙක් කිව්වා මේ එයත් පාවිච්චි කරා, හැබැයි එයාට නම් කිසිම රිසල්ට් එකක් ආපු නැති ප්‍රොඩක්ට් එකක් කියලා. ඒ වුණත් මම කිව්වා ඔයා මේකෙන් අරන් බලන්නකෝ ඔයාට අනිවාර්යෙන් වෙනසක් තේරෙයි කියලා. මොකද එයා එක බොටල් එකයි අරන් තිබ්බේ. කොහොම හරි මට ඇත්තටම සතුටුදායක, මේ කියන්නේ මට සතුටු හිතෙන ප්‍රතිඵලයක් ලැබිච්ච ප්‍රොඩක්ට් එකක්. තාම කියන්නේ මට තේරෙනවා ඇඟෙන් වෙනසක් මං ගේගෙන එන්නේ කියලා. මම හිතනවා මං බලාපොරොත්තු වෙච්ච ප්‍රතිඵලය ලුමි කියන ප්‍රොඩක්ට් එක හරහා මේ ඒ කියලා මම ඔයාලටත් කියන්නේ මේ අක්කගෙන් අරගන්න. ඇත්තටම හොඳ ප්‍රොඩක්ට් මෙයා ගේන්නේ, ඔරිජිනල් ප්‍රොඩක්ට්. ඒක අපිට තේරෙනවා අපි පාවිච්චි කරන්න ගත්තාම අපේ ඇඟෙන්ම අපිට ඒ වෙනස තේරෙනවා. ඒ වගේම මේ අක්කා කියලා දෙන හැම උපදෙසක් මේ විදිහටම අහගෙන මේ ඔයාලා පාවිච්චි කරන්න බලන්න. ලුමි කියන ප්‍රොඩක්ට් එක try කරලා බලන්න. ඔයාලටත් අමුතුම වෙනසක් තේරෙයි. ඇත්තටම මට නම් බෙස්ට්ම ප්‍රොඩක්ට් එකක්. ඇත්තටම thank you අක්කේ මේ වගේ ප්‍රොඩක්ට් අපිට ගෙනත් දෙනවට. මං ඔයාලටත් කියන්නේ මෙයාගෙන් බය නැතුව අරගන්න. කිසිම දෙයකට බය වෙන්න දෙයක් නෑ. මාත් දැන් පාවිච්චි කරන්න නම් මං නම් හොඳටම රෙකමන්ඩ් කරපු ප්‍රොඩක්ට් එකක්. Thank you.